රට ආවේ ආසාවට නෙමෙයි යාළුවා, නැති බැරි කමටයි. ලංකාවේ ජීවත් වෙන්න අපිත් ආසයි. පවුලේ උන් එක්ක කාලෙ ගත කරන්න සතුටින් ඉන්න අපිත් ආසයි. ඒත් ඒක අපිට උරුම නෑ. ඒකට අපිට පින නෑ. රට ඇවිල්ලා අඬපු තරම වගේම විලවපු තරම දන්නේ මගේ ඇස් දෙකයි මගේ හිතයි විතරයි යාළුවා. මට වෙලාවකට මං ගැනම පුදුමයි. ඉස්සර හැම දෙයකටම බය වෙච්ච මම අද පට්ට දරා ගැනීමක් තියෙන චරිතයක් වෙලා. මටම පුදුමයි. තමන්ගේ කියලා කවුරුත් නැති රටක පවුලේ හීන සැබෑ කරන්නයි මගේ හීන සැබෑ කරගන්නයි තනියම සටන් වඳින රට විරුවෙක් මං. රට දුක් විඳින හැමෝටම උතුරන්න හරියන්න ඕනේ.